Hi! කොහොමද ඉතින් ඔයගොල්ලෝ හැමෝටම ඔයගොල්ලන්ව ගොඩාක් ආදරෙන් මම මගේ channel එකට පිළිගන්නවා. ඉතින් අද තමයි මගේ විශ්වවිද්‍යාල ජීවිතයේ දෙවන වසරේ පළමු දවස. මම හිතුවා ඉතින් අද පොඩි වීඩියෝ එකක් ඔයගොල්ලන්ට අරගෙන එන්න ඕනේ කියලා. ඇත්තටම කිව්වොත් මම මේ වීඩියෝ එක රෙකෝඩ් කළේ මාසෙකට විතර ඉස්සෙල්ලා. ඒ වුණාට මට මේක එඩිට් කරගන්න බැරි වුණා. දැන් වෙලාව 8:10යි. අද තමයි අපිට පළවෙනි ලෙක්චර් එක තියෙනවා කියලා කිව්වේ. බලමු පළවෙනි දවසේ ඉතින් අර හුඟක් උගාන එකක් නැහැ. මොනවද තියෙන විෂයන් රීඩින් මටීරියල්ස් මොනවද කියලා වගේ තමයි මම හිතන්නේ කියනවා ඇත්තේ. බලමු දවසේ මොකද වෙන්නේ කියලා. අද අපිට ලෙක්චර්ස් තියෙනවා කිව්වේ මේ එක්සෑම් හෝල් එකේ ලෙක්චර් හෝල්ස් වල නෙමෙයි කියලා කිව්වා. පළවෙනි දවසේ ඉඳන් ඔක්කොම අල්ලන් මේ එකට දාලා මොන හරි පොඩක් කතා කරනවා. ඒ නිසා එක්සෑම් හෝල් එකේ තමයි තියෙනවා කියලා කිව්වා. ඉතින් දැන් මම ඊළඟ ලෙක්චර් එක පටන් ගන්න ඉස්සෙල්ලා ඉක්මනට ගිහිල්ලා එන්න ඕනේ ෆියුනරල් එකකට. අපේ කලින් හිටපු චාන්සලර් කෙනෙක්ගේ බොඩි එක ගේනවාද? මොකද ඊට පස්සේ මට පල්ලියට යන්න හම්බෙන්නේ නැහැ ෆියුනරල් එකට. ඉතින් මම ටක් ගාලා සහභාගී වෙලා ඊළඟ ලෙක්චර් එකට යනවා. ඊට පස්සේ මම ආයෙත් ඉක්මනට ගියා ලෙක්චර් එකට. ලයිබ්‍රරි එකෙන් ගත්ත පොත් වගේක් අග්ගාලා ඉන්ටර්වල් එක ඉවර වෙන්න ඉස්සෙල්ලා දීලා එන්න ඕනේ. නැත්නම් ආයෙත් ලෙක්චර්ස් ඉවර වෙලා යන්න ඊට පරක්කු වෙනවා.
ඉතින් දැන් ඊටවලකත් ඉවර වෙන ළඟ නිසා ඉක්මනට කන්න ඕනේ. දැන් කැන්ටින් එකට ගිහිල්ලා කාලා ආයෙ ලෙක්චර් එකට යන්න ගියත් පරක්කු වෙන හින්දා මම ටක් ගාලා බෙන්ච් එකට වෙලා අද තනියම තමයි ඉතින් කෑවේ. දැන් ආයෙ ලෙක්චර් එකක් තියෙනවා. දැන් ඉතින් කාලා ඉන්න නිසා හැම පොඩ්ඩක් නිදිමතේ තමයි මේ ලෙක්චර් එකට ඉන්නේ. ඔන්න ඉතින් මම දැන් ගෙදර යන්න හදන්නේ. අද ඉතින් හුඟක් විශේෂ දෙයක් එහෙම වුණේ නැහැ. ඒ වුණාට මම හිතුවා මට සටහනක් විදිහට හරි මේ වීඩියෝ එක කරන්න ඕනේ කියලා. මං හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එකටත් කැමති වෙන්න ඇති කියලා. එහෙනම් ඔයගොල්ලන්ගේ අදහස් පල්ලෙහින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ තවත් වීඩියෝස් ඔයගොල්ලෝ ඉස්සරහටත් බලන්න ආසයි නම් මගේ channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් නැවතත් මේ වගේම තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයගොල්ලන්ට සුබ දවසක්.